තෙරුවන් සරණයි සියලු දෙනාටම. ගලෙන් බෙදුන අනුරාධපුර දිස්ත්‍රික්කයේ ගලෙන් බෙදුන ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයේ ලිපුකන්නිය ග්‍රාමයේ ඉදිවෙන මේ අභිනව විහාර මන්දිරය සඳහා ඔබට දැනට ගඩොල් වලින් දායකත්වය දරන්න පුළුවන්, නැත්නම් ශ්‍රමයෙන් දායකත්වය දරන්න පුළුවන්. දැනට පවතින මිල අනුව එක ගඩොලයක මිල රුපියල් 35යි. එක ගඩොලයක් රුපියල් 35යි. ඔබට හැකි ප්‍රමාණයක් ගඩොල් අප වෙත දැනුවත් කරලා මෙච්චර ප්‍රමාණයක් ගන්නවා, මේ සඳහා අපි දායකත්වය දැරුවා කියලා රිසිට් පතත් එක්ක මුදල් යොමු කරන්න. ඒ මුදල් දායක සභාවේ ගිණුම් අංකය වෙතට යොමු කරන්න. ඔබට මේ තිරේ මේ දාන්නම් ඩිස්ප්ලේ එකේ මේ ඒ ගිණුම් අංකය වෙතට, දායක සභාවේ ගිණුම් අංකය වෙතට ශ්‍රී සුනන්දාරාම විහාරස්ථානය කියන ගිණුම් අංකයට මුදල් යොමු කරන්න. ඔබ මේ වෙතට දායකත්වය දරනවා කියන්නේ ලෝතර මා මැණි සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ සුගන්ධ කුටිය තැනීමට උදව් උපකාර කළා හා සමානයි. මේ දැනට මැද පස් පුරවලා තියෙනවා. දැන් වුණාට ෆවුන්ඩේෂන් එක දාන්න තියෙන ෆවුන්ඩේෂන් එකට එක් ව්‍යාපාරික මහත්මයෙක් විසින් කටිනේ බාරගත්තේ මහතා විසින් දායකත්වය දරලා තියෙනවා. ඔබට පුළුවන් නම් ගඩොල් වල දායකත්වය දරන්න, එකක් හෝ දෙකක් හෝ 10ක් හෝ 20ක් හෝ, එක ගඩොලයක් රුපියල් 35යි. එහෙනම් තෙරුවන් සරණයි සියලු දෙනාටම.